සුබ දවසක් සියලු දෙනාට. පියවරුන් ලෙස අප සැම විටම අදහස් කරන්නේ අනාගතයේ වැඩදායි හෙළ දින නිර්මාණය කිරීම. ඒ වෙනුවෙන් අපට කළ හැකි තවත් දෙයක් වන්නේ වැඩ සිටුවීම. අපගේ හරිත හිලක් ක්‍රියාන්විතයෙන් අපි අදහස් කරන්නේ දෙයයි. ඔබට පුළුවන් ඔබගේ නිවසේ පැලයක් සිටුවා ඒ ඡායාරූපගත කර හෝ වීඩියෝගත කර අපට එවන්න. ඔබ සිටුවන පැලයක් පමණක් නොව අනාගතයට දෙන පොරොන්දුවකි. එම නිසා ඔබගේ මිතුරන් සමග එක්වී මෙම ක්‍රියාන්විතයට දායක වන්න. අපි හරිත හිටක් සඳහා පියනගමු.